මම රන්දුල. මගේ විවාහ උත්සවය වෙනුවෙන් අපි ගෙදර අස්පස් කරමින් හිටියේ. පුංචියට ගන්න මංගල උත්සවයක් නිසා මේක තිබුණේ ගෙදර. ගෙදර තිබුණ පරණ ගබඩාව අස්කලත් කාලෙකට පස්සේ. ඒක ඇතුලේ මම ඉගෙනගත්ත පොත් ටිකත් මල්ලක දාලා තිබුණා. කවුරුත් ජීවිතේ ආසම කාලේ පාසල් මතක ඇවිස්සෙන පොත්පත් ටික මම ආසාවෙන් පෙරලලා බැලුවා. එතන තිබ්බේ උසස් පෙළ පොත් ටික විතරයි. අනෙක් ඒවට වෙච්ච දෙයක් මම දන්නෙත් නැහැ. කර හිටපු වැඩේ තමතක් කරලා මම අර පොත් එකින් එක බලන්න ගත්තා. විභාගයේ අවසන් කාලේ යාළුවෝ හැමෝගෙම අත්සන්දාගත්ත සමරු පොතත් ඒ අතරේ තිබුණා. මොකද්ද පුතේ කරන්නේ? මේ වැඩේ ඉවර කරන්නේ නැද්ද? අම්මා ඇවිත් කියද්දි මම ගැස්සිලා ගියා. එතන තිබ්බ සමරු පොත අරගෙන මගේ කාමරෙන් තිබ්බා. ඉන්පස්සේ ආයෙත් ගෙදර වැඩ ටික කළා. රෑ 10ත් පහුවෙලා ඇඳට ගියේ වැටුණ ගමන් නිදියන්න හිතාගෙන. ඒත් කාමරියට යනකොටම ඇඳ උඩට දාලා ආපු මගේ ඔටෝග්‍රාෆ් එක ඇඳේ කොනකින් නැලවුණු මම නිින්ද අමතක කරලා ඒ පොතේ පිටු එකින් එක පෙරලන්න ගත්තා. පරණ මතක එකින් එක අලුත් වෙන්න ගත්තා. අද මේ යාළුවෝ කොහේ ඇද්ද? තන තන විසිරලා ගියපු යාළුවෝ ආයේ මතක් වුණා. ඒ අය මේ පුංචි පොතේටුනේ ලියපු දේවල් ආසාවෙන් කියෙව්වා. හිත නොදැනීම ඒ කාලෙට ගිහින් ඒත් හිත පිච්චිලා යන මතකයක් තිබ්බ පිටුවක් ඔය අතර තිබ්බා. ඒ සඳලේ ලියපු පිටුව. ආයේ කවදා හරි දවසක අපි හමු වේවි. එදාට කතා කරමු. ඈ ඒ පිටුවටම ලියලා තිබ්බේ එච්චරයි. සඳලේ. මම ළඟින්ම ඇසුරු කරපු හිමායාගේ මිතුරියක්. හිමායා හිටියේ මගේ පන්තියේ නෙමෙයි. හිමායා එක්ක පන්තියේ හිටපු මිතුරිය තමයි සඳලි. ඒත් මුලින් මම සඳලි ගැන දැනන් හිටියේ නැහැ. හිමායා එක්ක ඉන්නව දැක්කත් මම ඈ ගැන බැලුවේවත් හිතුවේවත් නැහැ. එදා අමතර පන්තියක සම්මන්ත්‍රණයක්. වෙනදා ඒ පන්තියට ආවේ හිමායා විතරයි. එදා සම්මන්ත්‍රණය නිසා හිමායාගේ මිතුරත් ඇවිත්. වෙනද නැති අමුතු ලස්සනක් මම එදා සඳලිගෙන් දැක්කේ පාසල් නිල ඇඳුම වෙනුවට වෙනත් ඇඳුමකින් සැරසිලා හිටපු නිසා වෙන්න ඇති. අද අලුත් යාළුවෙකුත් ඇවිත් ඉන්නේද? හිමායා ළඟට ගියපු මම කතා කළේ සඳලිව අඳුනගත්තේ නැති විදිහට. අනේ රඳුල, මේ ඉන්නේ සඳලි බං. මම ඇගේ නම දැනගත්තෙත් එදා. මෙයාගේ නම සඳලිද? මම ඇහුවා. හිමායා එක්ක සඳලිත් මම දිහා බලලා යන්තමට hina වුණා. එදා ඒ හිනාව මටත් නොදැනීම මගේ හිතේ ඇඳුනා. මෙච්චර කාලයක් මේ හිනාව මට කොහොම මග ඇරුණාද? මම තනියම කල්පනා කළා. සම්මන්ත්‍රණය කොහොම අවසන් වුණාද මට අදත් මතක නැහැ. මගේ ඇස් තිබ්බේම සඳලි ළඟ. ඇයි බං මෙච්චර කාලයක් උඹේ යාළුවා මට පෙන්නුවේ නැත්තේ? පස්සේ දවසක හිමායාගෙන් මම ඇහුවා. ඈ hina වුණා. පෙන්නන්නේ මොනවද? ඈ ඉස්කෝලේදී මම එක්කනේ ඉන්නේ. හිමායා උත්තර දුන්නා. අනේ මන්ද බං, එදා තමයි මම ඈගේ ලස්සන දැක්කේ. මට කියවුණා. මොකක්? හිමායා එහෙම කියපු සද්දෙටයි මම පියවිසිහියට ආවේ. මං කිව්වේ එදා සෙමිනායක දවසේ තමයි මම යාව හරියට දැක්කේ කියලා. මම කිව්වා. ඇයි ඒ හරියට දැක්ක වෙලාවේ හිත හිරිවැටුණාද? හිමායා ඇහුවා. මම hina වෙලා පාඩුවේ හිටියා. ඒ රඳුල ඇත්ත කියපන්කෝ. උඹ සඳාට කැමතිද? හිමායා විටින් විට මට වද දෙන්න ගත්තා. නෑ බං, මම කේන්තියෙන් කිව්වා. හිමායාගේ මූණට හිනාවක් ආවා. ඇයි උඹ hina වෙන්නේ? මම ඇහුවා. නෑ මොනවත් නෑ. මම මේ රඳුලට කේන්ති යනවා දැක්කමයි. හිමායා කිව්වා. හිමායා එක්ක මොනවා කිව්වත් මට ඕන වෙලා තිබුණේ මොන විදියකින් හරි තනියම සඳලිව හමු වෙන්න. ඇය එක්ක ටිකක් කතා කරන්න. ඒකත් හිමායාගේ මාර්ගයෙන් හැර. සඳලිව හමු වෙන්න වෙන ක්‍රමයක් මට තිබුණෙත් නැහැ. මම දවස් ගණනක් කල්පනා කළා. ඒ බං හිමෝ සඳලිට කොල්ලෙක් ඉන්නවද? හිමායාගෙන් නොදැනෙන්න වෙන කතාවක් අතරතුර මම හිමායාගෙන්ම ඇහුවා. මම දන්න තරමට නෑ. හිමායා දුන්නේ සතුටුදායක පිළිතුරක්. එයාගේ ගම කොහෙද? මම ඇහුවා. ඇයි මොකටද එයාගේ විස්තර අහන්නේ? නෑ මම මේ නිකන් ඇහුවේ. හිමාගේ යාළුවා කියන්නේ ඉතින් මගේත් යාළුවනේ. මම කිව්වා. ඒ වුණාට කලින් සඳලි ගැන ඔච්චර ඇහුවේ නෑනේ. දැන් මොකද මේ අලුත් යාළුකමක්? හිමායා ඇහුවා. හරි කියන්න බැරි නම් ඕන්නේ නෑ. මම කිව්වා. හිමායත් නිහඬ වුණා. සඳලි ගැන මම එක්ක කතා කරන්නත් හිමායා අකමැතිය වගේ මට දැනුණා.
මම ඇහුවත් සඳලි ගැන කිසිල විස්තරයක් හිමායා මට කිව්වේ නැහැ. උඹ කැමති නෑ නේද මම සඳලි එක්ක හිතවත් වෙනවට? මම කිලින්ම හිමායාගෙන් ඇහුවා. මම මොකට අකමැති වෙනවද? හිමායා කිව්වේ ගණනකට නොගඩ. එහෙනම් මයි මම යාගෙන ඇහුවත් මොකුත් නෝ කියන්නේ? මම ඇහුවා. මගෙන් අහන්න දෙයක් නෑ. ඕන දෙයක් ඒකිගෙන්ම අහගනින්. හිමායා කේන්තියෙන්. ඇයි බං කේන්ති ගන්නෙ? මම යාගෙන උඹෙන් නැතුව වෙන කාගෙන්ද අහන්නද? මම කිව්වා. ඇයි ඉතින් උඹ එච්චර ඒකිගෙන හොයන්නේ? මමනේ ඕ ලෙවල් කාලේ ඉඳන් උඹේ යාළුවා. හිමායා තවමත් කේන්තියෙන්. අලුත් යාළුවා කවුරු ආවත් මගේ පරණ යාළුවා කවදාවත් අමතක කරන්නේ නැහැ. උඹ හැමදාටම මගේ සහෝදරියක්. ඒක වෙනස් වෙන්නේ නැහැ. මග කිව්වා. ඔය කිව්වට ඕවා වෙනස් වෙනවා. හිමායා කිව්වා. මට අලුත් යාළුවෝ හමු වෙනවට හිමායාගේ තියෙන අකමැත්ත ඒකෙන් පෙනුණා. පිස්සුද බං මෙච්චර කල් ඉඳලා තාම උඹට මම තේරුම් ගන්න බෑනේ. මම කිව්වේ හිමායාගේ අතින් අල්ලන ගමන්. මම තමයි අදත් එදත් හෙටටත් රන්දුලගේ හොඳම යාළුවා. ඒ අතරට වෙන යාළුවෝ ඕන්නේ නැහැ. මම කවුරු එක්ක හිටියත් මගේත් හොඳම යාළුවා රන්දුලා. එච්චරයි. හිමායා කිව්වා. ඒක මම දන්නවා හිමා. අපේ යාළුකම වෙනයි. මම ඇත්තටම බං සඳලිට කැමතියි බං. ඒකයි මේ අහන්නේ. මට ඒක තවත් හිමායාගෙන් හංගන්න බැරි වුණා. ඒත් මම බලාපොරොත්තු වුණ ප්‍රතිචාරය හිමායාගෙන් ලැබුණේ නැහැ. මම හිතුවේ ඈ සතුටු වෙයි කියලා. ඒත් හිමායා මුකුත් නොකී එතනින් යන්න ගියා. ඈ එළම කලේ මොකද කියලා මට හිතා ගන්න බැරි වුණා. ඉන්පස්සේ හිමායා හමු වුණත් එදා සිදුවීම ගැන කතා කළේ නැහැ. මමත් ඒක අමතක කළා. ඒත් සඳලි ඈ මගේ හිතේ ඉන්නවා. හිමෝ අනේ බන් මට සඳලි එක්ක ටිකක් කතා කරන්න chance එකක් හදලා දියන්කෝ. මම කිව්වා. ඒ මොකටද? ඈ ඇහුවා. අනේ බං මම කිව්වනි මම යාට කැමතියි කියලා. ඒක යාට කියන්න ඕනේ. මම කිව්වා. හිමා උඹ මගේ හොඳ හිමානි බං. අනේ කරලා දෙනව නේද? මම බැගෑපත් වුණා. බලමු. ඒක කැමති වෙයිද දන්නේ. අනේ එහෙම කියන්න එපා බං. හමු වෙන්න ඕනේ මම යාට කැමති බව උඹම කියපන්කෝ. මම කිව්වා. මම බලන්නම්. හිමායා කිව්වා. ඒත් හිමායාගෙන මගේ විශ්වාසයක් නැහැ. ඒ නිසා මගේ හිතේ තිබ්බ හැමදේම මම ලියුමක ලිව්වා. ඒ කොහොම හරි සඳලි අතට දෙන්න හිතාගෙන. දවස් ගණනාවක් උදේ ඉස්කෝලේ ගේට්ටුව ළඟට වෙලා හිටියේ සඳලි එන වෙලාවට ඒ ලියුම දෙන්න. ඒත් හැමදාම කවුරු හරි ඈ එක්ක හිටියා. මමත් ඈතින් ඉඳන් ඈ දිහා බලාගෙන පාඩුවේ හිටියා. සඳලි තනියම හමු වෙන එක අමාරු දෙයක් බව මට තේරුණා. ඒ නිසා මම මේක දෙන්න වෙන විදිහක් කල්පනා කළා. සඳලි මම ඈ ළඟටම ගිස් කතා කළා. මේ රන්දුලනේ? ඈ කිව්වා. ඔයාට හිමායාගෙන් පණිවිඩයක් තියෙනවා. ඒ මොකක්ද රන්දුල? අද ඉස්කෝලේ ඉන්නේ කිව්වද? ඈ ඇහුවා. මම ඈ එක්ක හිටතු මිතුරිය දිහා බැලුවා. මෙයා හිටියට කමක් නැහැ ඔයා කියන්න. සඳලි කිව්වා. පුරුදක් නැති නිසා මගේ දෙපා ගැහෙනවා. ඒත් මම ආයෙත් ඈ මිතුරිය දිහා බැලුවා. හරි මම යන්න. කියපු මිතුරිය ඉවත් වුණා. මගේ සාක්කුවේ තිබ්බ ලියුම අරගෙන ඈගේ අතට දුන්නා. මේක හිමායාගේ එකක් නෙමෙයි. මේක මගේ. මේක හිමා දන්නේ නැහැ. හිමාට කියන්නත් එපා. මම කිව්වා. මට හිතුණා. සඳලි hina වුණා. ලියුම අතේ ගුලි කරන් ඈ යන්න ගියා. මම පහු කරන් යන්න ඈ දිහා මම බලාගෙන හිටියා. දැන් මට කිසි දෙයක් මතක නැහැ. මම බලාගෙන හිටියේ සඳලිගෙන් පිළිතුරක් එනකල්. දවස් ගණන් ගත වුණා. ඒත් ඈ මම දිහා බලනව විතරයි. කිසි කතාවක් නැහැ. හමු වෙන්න විදියක් නැද්ද? ඈතින් නිදන් මම ඇගින් ඇහුවේ ගුළු භාෂාවෙන්. නෑ. සඳලිත් ඈතින් නිදන් සංඥා කළා. ඈ යන්න ගියා. කතාව එතනින් ඉවර වුණා. ආයෙත් දවසක උදේ වෙලාවක එදා විදිහට සඳලිව හමු වුණා. අදත් හිමාගේ මැසේජ් එකක් අරගෙන දාවේ. සඳලි මගෙන් ඇහුවා. ඇය එක්ක බස් එකේ එන මිතුරිය එදා වගේන යන්න ගියා. ඔයා මට අරකට උත්තරයක් දුන්නේ නෑනේ. අපි හිමින් ඉස්කෝලේ ඇතුළට යන ගමන් මම කෙලින්ම අදාළ කතාව පටන් ගත්තා. රන්දුල, ඔයා කොච්චර කාලයක් හිමාව ආශ්‍රය කරනවද? ඈ ඇහුවා. ඕ ලෙවල් කාලේ ඉඳන් මමත් උත්තර දුන්නා. ඔයාට එයාගෙන් මොනවත්ම දැනිලා නැද්ද? එයාට ටිකක් පිස්සු තමයි. ඒත් එයා මගේ හොඳම යාළුවා. හැමදාටම ඒක හිම තමයි. මම කිව්වා. හිමා මගෙත් ළඟම යාළුවා තමයි. එයා මට නොකියන දෙයක් නැහැ. ඔයාට නොකියන දේවල් වුණත් මම එක්ක කියනවා. සඳලි කිව්වා. ඇයි එක්ක මෙහෙම කතා කරන එකත් මගේ හිතට සතුටක් වුණා. ඒත් මේ කතාවට මොකටද හිමා එයා? අපේ කතාවට හිමා අදාළ නැහෙනි. මම කිව්වා. ඇයි අදාළ නැත්තේ? එයා මෙතෙන්ට අදාළයි. ඔයාට තේරුම් ගන්න බැරි වුණාට හිමා ඔයාට ආදරෙයි. එයා ඔයාට කැමතියි. ඒක දැන මට ඔයාට ලං වෙන්න බෑ. සඳලි කිව්වා. මගේ පපුවට පිහියෙන් ඇන්න වගේ දැනුණා. අනේ සඳලි, මම එයාගෙන එහෙම හිතලා නෑ. එයා මට යාළුවෙක් විතරයි.
හිමා කිව්වද එයයි මමයි ආදරේ කරනවා කියලා. මම ඇහුවා. අනේ නෑ. එයා බලන් ඉන්නේ ඔයා යාට ආදරේ කියනකල්. ඒ නිසා මට ඔයාගේ මේ යෝජනාව ස්ථීර කරන්න බැහැ රඳුල. මාත් එක්ක තරහ වෙන්න එපා. මේ ඉස්කෝලේට ආපු දවසේ ඉඳන් හිමායා මම එක්ක හිටියේ. ඒ යාළුවා නැති කරගන්න මම කැමති නෑ. අනික හිමා මගේ ගැන මොනවා හිතයිද? සඳලි කිව්වා. මේ දෙන්න දැන් ඉස්කෝලෙන්නෙත් එකටමයි නේ. අපි දෙන්නම නොදැකී හිමායත් එතනට ඇවිත්. අනේ එහෙම මුකුත් නෑ හිමා. සඳලි කිව්වා. නෑ මට පැහැදිලි කරන්න ඕනේ නෑ. කියපු හිමායා එතනින් යන්න ගියා. දැන් හරිනේ කියපු සඳලි මම දිහා බලලා හිමායා පස්සෙන් යන්න ගියා. අනේ හිමා නතර වෙන්නකෝ. යන අතරතුර සඳලි කේනවා ඇහුණා. හිමා සඳලි මට හැමදේම කිව්වා. මම හිමායා එක කතා කළේ එදාම ඉස්කෝලේ ඇරිලා යන අතරතුරේ. මොනවද? ඔබේ හිතේ තිබ්බ දේවල් ගැන. ඒත් හිමායා දුකෙන් මගේ හිතේ මොනවත් තිබ්බත් වැඩක් නැහෙනේ රඳුල. ඔයාගේ හිත මගේ ළඟ නෙමෙයිනේ. හිමාලි කිව්වා. මට ඔබ ගැන එහෙම හිතෙන්නේ නෑ හිමා. අනිත් එක ඔබ කවදාවත් මට ඔහොම කතාවක් කියලාත් නෑනේ. මම කිව්වා. නොකියුවත් තේරෙයි කියලා හිතුවා. මම හිතින් ආදරේ කරපු ඔයා එවිත් මටම කියද්දී වෙන කෙනෙකුට කැමතියි කියලා මම කොහොමද ඒක දරාගත්තේ කියලා කවුරුවත් දන්නේ නෑ. හිමායාගේ ඇස්වල කඳුළු. මම සද්ද නැතිව හිටියා. හිමායා පව් කියලා හිතුණා. රඳුල ඔයාට සඳලිව අමතක කරන්න බැද්ද? කඳුළු අතරින් හිමායා ඇහුවා. අනේ හිමා මගේ හිත ඇය ළඟ. ඔයා මට සහෝදරියෙක් විතරයි. මම කිව්වා. කමක් නෑ රඳුල. ඔය හිත ඇතුළට බලින් එන්න මට බැහැනේ. ඇය යන්න ගියා. මම කිව්වනේ රඳුල හිමා මගේ යාළුවා. මට බෑ එයාට රිදන්න. ඒ නිසා මේක වෙන්නේ නෑ. ආයෙ මම හමු වෙන්න එන්නත් එපා. මාත් එක්ක කතා කරන්නත් එපා. ආයෙත් දවසක සඳලිව හමු වෙන්න ගියපු මට සඳලි කිව්වා. මම හිත හදාගන්න උත්සාහ කළා. හිමා ඇයි දැන් වෙනද වගේ මගින් කතාවක් නැත්තේ? හිමායා වෙනස් වෙච්ච හේතුව දැන දැනත් මම ඇහුවා. ඒගේ වෙනස මට ගොඩක් තදින් දැනුණා. මම කලින් ඔයා එක්ක කතා කරලා ළඟින් හිටියේ කවදා හරි මට ආදරේ කියයි කියලා. ඔයා නොකියුවත් ඒ දවස්වල ඔයා මට ආදරේ වගේ දැනුණා. ඒත් දැන් මම දන්නවා ඔයාගේ හිතේ මම නැහැ කියලා. මම නිසා සඳලි නැති වෙච්ච තරහත් ඔයාට ඇති. හිමායා කිව්වේ දුකින්. අනේ හිමා ඔයාවත් මාත් එක්ක ඉස්සර වගේ ඉන්න. මම කිව්වා. බැරි වෙයි රඳුල. ඔයා මාව වෙනද වගේම පරිස්සම් කරයි. මගේ ගැන හොයලා බලයි. මම එක්කම ඉඳී. එහෙම ඉන්නකොට මට හිතෙයි රඳුල මට ආදරෙයි ඇති කියලා. ආයෙත් මගේ හිතේ තියෙන ආදරේ මතුවෙයි. මගේ හිත හදාගන්න බැරි වෙයි. මට තනියම විඳවන්න වෙයි. ඒ නිසා මෙහෙම ඉමු. හිමායා කිව්වා. මගේ හිත රිදුනා. හිමායාවත් සඳලිවත් ආයෙ මාත් එක්ක කතා කළේ නෑ. මම නිසා ඒ දෙන්නත් තරහ වෙලා. අන්තිමේදී ළඟින් හිටියේ යාළුවත් මට නැටි වුණා. හිමායා නිසා සඳලිත් මට අකමැති වුණා. ඒත් මේ විදිහට සමරු සටහන් ඒ දෙන්නගෙන්ම මට ලැබුණා. පාසල් ආදර කතාව එදා මේ විදිහට අවසන් වුණා. ඒත් මගේ සමරු පොතේ සඳලි ලියපු විදිහට අපි ආයේ කවදාවත් හමු වෙන්නේ නෑ. මම බලන් හිටියේ කවදා හරි දවසක ඇය හමු වෙයි කියලා. ඒත් ඒක වුණේ නෑ. ළඟදීම මගේ විවාහය සිද්ධ වෙන්නේ හිමායා සහ සඳලි කෙනෙක් දෙන්නගෙන් කෙනෙක් එක්ක නොවුණත් ඒ දෙන්නම හැමදාම මගේ හිතේ ඉහළින් මේ දීවි. ඒත් මම එදා සඳලිට ආදරේ කළත් කිසිම දවසක හිමාලි ගැන සහෝදරකමක් හැර වෙන කිසිම දෙයක් මගේ හිතේ තිබුණේ නෑ. ආයේ කවදා හරි දවසක අපි හමු වෙවි. එදා කතා කරමු. සඳලි ලියපු එක මම ආයෙත් කියුවා. ඇයට මට කියන්න දෙයක් තියෙන්නේ නැති. ඒත් ඒක අහගන්න අපි ආයේ හමු වෙන්නේ නෑ. ආයේ හමු වෙන එකකුත් නෑ.